ඇඳීමේ කවුද? කඩ 16 හරි. ඒ නැත්නම් ඩ්‍රොයින් පේපර් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. පුතේ මෙන්න මෙහෙමයි බලන්දරේ. හොඳට අහගන්න. සාමාන්‍යයෙන් අපි දැනගන්න ඕන A4 එකේ ප්‍රමාණය විතරයි. ඒතර A4 එකේ ප්‍රමාණයත් අපි පාඩම් කරගන්නේ. මොකද කරන්නේ? විභාගයට නම් අන්න පේපර් එක ගන්නවා. පේපර් එක මයින්. දැන් නම් අපි ලියලා කරන්නේ මේක. මිලිමීටර් කීයද? 210යි. මේ පැත්තට මිලිමීටර් කීයද? මිලිමීටර් කීයද පුතේ? මේ පැත්තට මිලිමීටර් 295යි. මෙයාට අපි කියනවා මොකක්ද කියලාද පුතේ? A4. මෙයාට අපි කියනවා මොකක්ද කියලාද? A4. හරි. ඊට පස්සේ මේක ඩබල් කරනවා. A4 එක ඩබල් කරනවා මේක මොකක්ද පුතේ? මේක මොකක්ද වෙනවද? A3 වෙනවා ඩබල් කරනවා. එතන මොකද කරන්නේ? 200ක් එහෙම තියාගෙන කවුද වැඩි වෙන්නේ? මේ පැත්තත් 210. මතකයිනේ? එහෙනම් මොකද වෙන්නේ? මේක මොකක්ද සයිස් එක? A4. මේක ඩබල් කරනවා මොකද වෙන්නේ? මේ වෙච්ච ගාම මොකද මේක? A3. මේ A3 දෙකක් අතර ආවොත් මෙතනින් එක A3 එකයි යටින් එක A3 එකයි. මොකද වෙන්නේ? A2 හොඳට මතක තියාගන්න. A3 එක ඩබල් වෙච්ච ගමන් කවුද? A3 එක ඩබල් වෙච්ච ගමන් මෙතනින් අපි දෙනවා කවුද? A2. A2 එක ඩබල් වෙච්ච ගමන් කවුද පුතේ? A කවුද? A1. A2 එක ඩබල් වෙච්ච ගමන් කවුද පුතේ මෙතනින්? A1. A1 එක ඩබල් වෙනොත් කවුද? A0. A1 එක ඩබල් වුණොත් ඉතින් මේ වගේ සම්පූර්ණ තව කඩදාසියක් යනවා. කවුද යාට කියන්නේ? A0. හරිද? එහෙනම් මම තියාගන්න A4 කඩදාසිය දෙකක් වෙච්ච ගමන් කවුද? A3. A3 එක දෙකක් වෙච්ච ගමන් A2. A2 දෙකක් සයිස් තමයි කවුද? A1. එතන කඩදාසියක මොනවද අපි ඉංජිනේරු ඇතුළේ භාවිතා කරන කඩදාසියක තියෙන ලක්ෂණ මොනවද පුතේ? මේකදී අපි හදාගන්න දුක ලක්ෂණ කීයක් තියෙනවා. පළවෙනි ලක්ෂණය තමයි මොකද්ද? මේ කියන මොන ප්‍රමාණයට අනුකූල වෙන්න ඕනද? සම්මත ප්‍රමාණ වලට මොනවා වෙන්න ඕනද? අනුකූල වෙන්න ඕන. අනුකූල වීම. ඒ කියන්නේ ඇයි? අපි මේ කඩදාසිය අදින්න කලින් මේ කඩදාසිය මොකද ගන්නෙ? අපි වටේට පොඩුවක් ගන්නවා. ඒක තමයි අපි අදින්නේ මොකද්ද? ඒක ඇතුලේ තමයි මම කරන්නේ නේද? ඇදීම ස්පෙක්ට් කරන්නේ. හරිද? එතකොට අපි ග්ලෝවින් එකක් අදින්න කලින් එක පැත්තකින් ග්ලෝවින් එක හයිලයිට් වෙලා පේනවා මේ කියන රාමුව තුලින්. හරි අපි ගන්නවා සම්පූර්ණ රාමුව. ස්ටෑන්ඩඩ් ටේප් එකක් ගන්නවා. එතකොට සම්පූර්ණ ප්‍රමාණයට අරගෙන මේ ස්ටෑන්ඩඩ් ටේප් එක ගහන්න බැරුව යනවනේ. ඇයි මේ ෆෝ කඩදාසිය මේ පැත්තෙන් මිලිමීටර් 5යි. මේ පැත්තෙන් 5යි. මේ පැත්තෙන් 5යි මේ පැත්තෙන් 5යි මේ පැත්තෙන් 5යි මේ පැත්තෙන් 5යි. එතකොට හරියට නියම ප්‍රමාණය වලට ගත්තත් කොටුවේ සයිස් එක මොනවා වෙනවද? වෙනස්. ඒක පළවෙනි දේ තමයි සම්මත ප්‍රමාණ වලට මොනවා වෙනවද? අනුකූල වෙන්නේ. ඊළඟට අපි අදින්නේ පැන්සලෙන්නේ. පැන්සලෙන්ට මොනවා වෙන්න බැරිද කඩදාසිය? ඉරෙන්න බෑ. එහෙනම් ගණපාන මොනවා වෙන්න ඕනද? රයිට්. වැඩි මොකක්ද වෙන්න ඕනද? වැඩි ගණන මමකින් මොනවා වීමද? මොනවා වෙන්න ඕනද? යුක්ත වීම. ගණකම ටිකක් මොනවා වෙන්න ඕනද? වැඩි වෙන්න ඕන. ඊළඟට පැන්සලෙන් අඳිනකොට මේ පැන්සලේ විඳිනන් කාර්ය ගෑවෙන්නේ. ඒ කියන්නේ මතු පිට මොනවා වෙන්න ඕනද? මතු පිට සිවුරට උනත් ගෑවෙන්නේ නැහැ. රළු ගතිය වැඩි වුණොත් තමයි මේවයි. එතකොට හොඳට ෂයින් කරේ අපිට ලියන්න පැන්සලේ ටිකක් අමාරුයි. දැන් උදාහරණයක් හිතන්න ආර්ට් පේපර් වගේ එකක්. දැන් මේ කිට් එකේ තියෙන පිට කවර කියලා. මේ පිට කවර පැන්සලේ ලියන්න පුළුවන්ද? බෑ. ඒකේ ෂයින් ගතිය වැඩි. ෂයින් ගතිය වැඩි වෙන මොනවා වෙන්නේ නැද්ද? මිනිරන් ගෑවෙන්නේ නැහැ. එහෙනම් මේකේ අනිත් පැත්ත පැන්සලේ හොඳට ලියන්න පුළුවන්. ඇයි ඒ? කඩදාසිය මොන ගතිය නිසාද? රළු ගතිය නිසා. එහෙනම් ඩොමිනන්ට් එක අපි ගන්න එකක් මොකද වෙන්නේ ඕන? ටිකක් ගණනාව වැඩි වෙන්න ඕන. ඊළඟට මතු පිට මොනවා වෙන්න ඕනද? මතු පිට මොනවා වෙන්න ඕනද පුතේ? මතු පිට රළු වෙන්න ඕන.
කඩදාසිය ගඩ වෙන්න ඕන වතුර පිරවන්න ඕනද? රළු වෙන්න. හරි. එහෙනම් අපි කියන්නේ කියන්නේ ඉස්සෙල්ලා අයියා කියනකම අපි මේ කඩදාසියක් ඇතුළේ කඩදාසියක් ඇතුළේ මොනවද හත්තුනක් සැලකනවා. පළවෙනි එක මොකද සම්මත ප්‍රමාණවලට අනුකූල වීම. අයියා කියමු. දෙවෙනි එක වැඩි ඝනකමකින් යුක්ත වීම. තුන්වෙනි එක මද රළු මතු පිටක් දී. හරි? පැහැදිලිනේ? හරි. එහෙනම් අපි මොකද මේ ඇදීමේ කඩදාසි කියන තැන ඉඳ තියලා පරවත් වල පිළියමු.